Hansana LK YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ කීප දෙනෙක් මගෙන් අහලා තිබ්බ Adobe Photoshop වල create clipping mask tool එක ගැන. ඉතින් මම මගේ tutorials වල මම කීප වතාවක්ම clipping mask tool එක use කරලා design create කරා. නමුත් කීප දෙනෙක් මගෙන් අහලා තිබ්බ හින්දා මම clipping mask tool එක ගැන වෙනම වීඩියෝ එකක් ගේන්න ඕනි කියලා හිතුවා. ඉතින් clipping mask tool එක භාවිතා කරලා මම අද design කීපයක් create කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගට මේක තුලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කල් වෙලා ගන්න නැතුව ඉක්මනින්ම යමු අද වීඩියෝ එකට. හරි. මම සුපුරුදු පරිදි use කරන්නේ Adobe Photoshop CC 2015 කියන version එක. මේකෙදී version එකේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට ඕනි version එකක් use කරලා මේ design එක create කරගන්න පුළුවන්. මොකද clipping mask tool එක ඕනි version එකක තියෙන නිසා. හරි. මට මේකට මුලින්ම අවශ්‍යයි page එකක් create කරගන්න. ඒකට මම මේ file කෙනෙකට ගිහලා මේ new කියන එක click කරනවා. shortcut එක control N. මම මේකේ width එක 1920 සහ height එක 1080 දීලා resolution එක 300 දීලා මේකේ pixel තෝරනවා. ඊට පස්සේ ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මේකෙදි කැමති නමක් දෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය නම් ඔයාලට කැමති නමක් මේකට තෝරන්න පුළුවන්. හරි, මම මේ window එක මේ විදිහට okay කරනවා. okay කරාම ඔයාලට මේ වගේ අලුත් page එකක් බලා ගන්න පුළුවන්. හරි, මම මේකෙදි මුලින්ම type කරනවා මගේ මට අවශ්‍ය text එක. මම මේකෙදි ඒ text එකද use කරන්නේ මගේ channel එකේ නම. හරි. ඊට පස්සේ මම මේක මේ විදිහටම තියලා move tool එකට යනවා. move tool එකට ගිහිල්ලා control T press කරනවා. ඊට පස්සේ shift key එක press කරගෙන මේක මේ විදිහට resize කරගන්නවා. ඊට පස්සේ මම enter key එක press කරනවා. ඊට පස්සේ මේක හරියටම center කරනවා. ඔයාලට පුළුවන් මේක හරියට මේ විදිහට center කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ lay panel එකේ ඔයාලා type කරගත්තු text එක උඩ click කරලා control A press කරලා මෙතනින් ඔයාලගේ හරියටම center කරගන්න. මම මුලින්ම මේක තෝරලා ඊට පස්සේ මේක තෝරනවා. හරි. ඊට පස්සේ මට මේකට අවශ්‍යයි image එකක් import කරගන්න. මොකද clipping mask tool එක භාවිතා කරන්න මුලින්ම image එකක් මට අවශ්‍ය වෙනවා. ඒකට මම file එකක් මගේ image එක tag and drop කරගන්නවා. එහෙම නැත්නම් මට පුළුවන් මේ file කියන එකට ගිහිල්ලා මේ open කියන එක click කළා වගේ image එක open කරගන්න. shortcut එක control O. හරි, මම මේ විදිහට open කරගන්නවා. මම අද use කරන්නේ මෙන්න මේ image එක. ඒ image එක උඩ double click කරාම හෝ නැත්නම් ඒ image උඩ එක පාරක් click කරලා window එකේ okay කියන button එක click කරාම ඔයාලට ඒ image එක open කරගන්න පුළුවන්. හරි, ඔයා මේ විදිහට image එක open කරගත්තොත් ඔයාගේ අලුත් tab එකකින් ඔයාගේ image එක open වෙනවා. ඊට පස්සේ move tool එකට ගිහිල්ලා මේක ඇදගෙන ඇවිල්ලා කලින් වැඩ කර හිටපු page එකට ගෙනල්ලා අතාරින්න. මට තවදුරටත් මම කලින් දාගත්තු මේ image එකේ tab එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද මම මේක close කරනවා. හරි. අනිවාර්යයෙන්ම ඔයා මේ දැන් දාගත්තු මේ image එක ඔයාලා ඉස්සෙල්ලා කලින් type කරගත්තු ඔයාගේ text එක lay panel එකට ගිහිල්ලා text lay එකට උඩින් ගෙනල්ලා අතාරින්න. මොකද අපිට අවශ්‍ය වෙන්නේ මේ text එකට clipping mask එක add කරගන්න. මම මේ විදිහට lay panel එකේ Hansana LK කියන එක lay එකට උඩින් ගෙනල්ලා අපේ image එක අතරියා. හරි. මම මේ lay එකට ගිහිල්ලා මගේ image එකේ lay එකට ගිහිල්ලා right click කරනවා. right click කරාම ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේකෙදි ඔයාලට පේනවා create clipping mask කියලා button එකක් තියෙනවා. හරි, මම දැන් ඒක click කරනවා. click කරාම ඔයාලට මේ විදිහට ඔයාගේ image එක නැති වෙලා ඔයාගේ Hansana LK කියන එක ඇතුලේ ඒක මතුවලා පේනවා. හරි.
මම මේකට රීසර්ච් කරගන්න අවශ්‍යයි. ඒකට මම ලේ පැනල් එකේ අපි කලින් දාගත්ත ඉමේජ් එකේ ලේ එක ක්ලික් කරලා move tool එකට ගිහිල්ලා control T press කරනවා. මම මේකෙදි shift key එක use කරන්නේ නෑ මේ පාර. මම shift key එක use කරන්නේ නෑ. මොකද මට මේක අවශ්‍ය වෙන්නේ හරියටම තියෙන size එකෙන්ම රීසර්ච් කරගන්න. හරි මම shift key එක press කරන්නේ නැතුව මේ විදිහට size එකෙන් අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මේක enter key එක press කරනවා. හරි. ඊට පස්සේ මට අවශ්‍ය මේකට තව gradient එකක් add කරගන්න. ඒකට මම lay panel එකට ගිහිල්ලා මේ lay එකේ මෙන්න මේ background කියන lay එකට යනවා. background කියන lay එකට ගියාම වාගේ lay එකේ මේ වගේ lock icon එකක් බලා ගන්න පුළුවන්. ඒක උඩ එකපාරක් click කරාම double click කරාම අට මේ window එකක් මෙතනින් display වෙන්න පුළුවන්. ඒ window එක okay කරාම වාගේ lock එක අයින් වෙනවා. මම නැත්තම් මගේ තියෙන version එකේ නම් ඒ lock එක උඩ එකපාරක් click කරාම ඒ වගේ lock එක unlock වෙනවා. හරි. මම මේක උඩ මගේ background layer එක උඩ double click කරනවා. double click කරාම මට මේ වගේ window එකක් බලා ගන්න පුළුවන් අලුත් window එකක්. මේකේ පහළට ගියාම gradient overlay කියලා එකක් තියෙනවා. ඒක click කරාම වාගේ gradient එක apply වෙනවා. හරි මම gradient එක add කරගත්තා. ඔයාලට මේකේ gradient එකේ වෙන color එකක් එහෙම අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ gradient කියන තැන මෙන්න මේ line එක උඩ click කරලා ඔයාලට කැමති color එකක් තෝරන්න. ඔයාලට පේනවා ඒ වගේ color එකක් තෝරුවාම වගේ gradient එක මොකක්ද වෙලා තියෙන්නේ කියලා. හරි ඔයාලට අවශ්‍යයි නම් මේ gradient එක නැතුව වෙන gradient එකක් add කරන්න. ඒ කියන්නේ මෙතන නැති gradient එකක් add කරගන්න. ඒකට ඔයා කැමති color මෙතනින් කැමති color එකක් කැමති එකක් තෝරලා මෙන්න මේ bucket එක click කරලා මෙතනින් color එකට ගිහිල්ලා වගේ color එක වෙනස් කරගන්න පුළුවන්. මම දෙනවා මෙන්න මේ කොළ පාටක්. ඊට පස්සේ මේක okay කරලා අනිත් bucket එකත් click කරලා ඒක දෙනවා black color වගේ. හරි. ඒකත් okay කරනවා. ඉතින් මට මේ දැන් අවශ්‍ය වෙන්නේ මේ color එක නෙමෙයි. මම ඔයගොල්ලන්ට උදාහරණයක් අවශ්‍ය නිසා එහෙම color එක තෝරලා පෙන්නුවේ. මම මේක use කරන්නේ මේ black and white කියන color එක. මම ඒක උඩ එකපාරක් click කරලා මේක okay කරනවා. okay කරාම මට අවශ්‍ය වෙන්නේ නෑ මේ විදිහට gradient එක මතුවෙන්න. මට අවශ්‍ය වෙන්නේ white color එක මැදට ඇවිල්ලා මේ black color එක මේ විදිහට වටේක එන්න. ඒකට මම කරන්නේ මෙන්න මේ style කියන එකට ගිහිල්ලා මේකේ linear තියෙන එක radial click කරනවා. click කරාම වාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකදී කළු පාට මට පොඩ්ඩක් වැඩියෙන් ඇවිල්ලා ඒකින්ද මම මේ angle කියන එක පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්නවා. එහාට මෙහාට කරාම වාට පුළුවන් මේක change කරගන්න. මේකෙදි වාගේ gradient එක මෙන්න මේ විදිහට නම් ආවේ. වාට පුළුවන් මේ reverse කියන එක use කරලා වාගේ එක අනිත් පැත්ත ආරව ගන්න. හරි. මම මේකත් මේ විදිහට okay කරනවා. හරි මම මේ විදිහට මගේ පළවෙනි design එක create කරගත්තා. ඉතින් මම දැන් යන්නේ මේක save කරගන්න. ඒකට මම මේ save as කියන එකට ගිහිල්ලා කැමති තැනක් දීලා කැමති නමක් දෙනවා my logo කියලා. හරි. මේකේ save as type කියන එක ඔයාලට jpg එකක් විදිහට save කරගන්න ඕනේ. මේ save as type කියන එකට කියන මේ jpg format එක තෝරන්න. ඊට පස්සේ මේක save කරාම මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මේ window එක okay කරන්න. ඔයාලට මේකේ psd document එකක් save කරගන්න අවශ්‍යයි නම් file වලට ගිහිල්ලා save as කියන එකට ගිහිල්ලා මේකේ කැමති නමක් දීලා මේක save as type කියන එක එහෙමම තියන්න. කිසිදු වෙනසක් කරන්න යන්න එපා. මේක save as type කියන එකේ Photoshop PNG document එකක් විදිහට නෙවෙයි නම් තියෙන්නේ. මේක උඩ click කරලා ඔයාලට මෙතනින් තෝරන්න පුළුවන් Photoshop PNG document එක. හරි මම ඒකත් save කරගන්නම්. මේ වගේ window එකක් එනවා. මේක okay කරන්න. හරි මේක තමයි මගේ original සහ final output එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා වාගේ Photoshop එකේ තියෙන clipping mask tool එක භාවිතා කරලා මේ වගේ ලස්සන design හදා ගන්න පුළුවන්. ඉතින් clipping mask tool එක ගැන නොදන්නා අයට මම හිතනවා මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින්
ඔයා මීට වැඩිය ටිපින් මාස් ටූල් එක ගැන යමක් දන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද අදහස් හුවමාරු කර ගැනීමෙන් තමයි අපිට දියුණු වෙන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් වාට මේ වීඩියෝ එකේ නොතේරෙන දෙයක් තියෙනවා නම් වාට පුළුවන් කමෙන්ට් කරන්න මට. එහෙම නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා මගේ WhatsApp සහ Telegram group වල. වාට පුළුවන් WhatsApp සහ Telegram group වලට join වෙලා වාගේ ප්‍රශ්න මාත් එක්ක මට එවලා මම ඒකට පිළිතුරක් දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඔයා මේ වීඩියෝට කැමති නම් අනිවාර්යෙන් like කරන්න. like කළා මේ create Photoshop Adobe Photoshop software එක use කරන වගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කළා. ඔයා මාව subscribe කරලා නැත්නම් තවමත් මාව subscribe කරලා ඊට හත්වෙන් තියෙන notification bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද මම ඉදිරියේදී අලුතෙන් අප්ලෝඩ් කරගන්න වීඩියෝස් වගේ ළඟටම notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්නවාට අනිවාර්යෙන් subscribe කරලා ඊට හත්වෙන් තියෙන notification bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි ඉතින් මෙවැනි තවත් අලුත් ටියුටෝරියල් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අද සමු ගන්නවා ඕගොල්ලන්ට සුබ දවසක්.